සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න අදත් තරම් ආවා ඉක්මනින් ලේසියෙන් හදන්න පුළුවන් රෙසිපි එකක්. මේකට වැඩි දේවල් අවශ්‍ය නැහැ. බිත්තර බටර් නැතුවම හදන්න පුළුවන්. අනික oven එකක් ඕනෙත් නැහැ. ඉතින් බලමු කොහොමද හදන්නේ කියලා. මම මේ එකතු කරන්නේ ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 200ක්. මේක සාමාන්‍ය කාමර උෂ්ණත්වයේ තියලා ගන්න. කූල් ඒවා දාන්න එපා. ඒ වගේම මම ගත්තා මේකට vegetable oil මිලිලීටර් 50ක්. ඕගලන්ට පුළුවන් මේකට පොල් තෙල් උනත් පාවිච්චි කරන්න. සීනි ග්‍රෑම් 150ක් මම එකතු කරගන්නවා. ඕගලන් සීනි එක ප්‍රශ්නයක් නැහැ. දුඹුරු පාට වුණත් සුදු පාට වුණත් මම එකතු කරගත්තේ සුදු පාට සීනි. මේක පුළුවන් නම් පුංචි කැට වලින් ගන්නවා නම් ලේසි. මොකද හෑන්ඩ් මික්සර් එකකින් කරනකොට ඉක්මනට දිය කරගන්න නම් සීනි පොඩියට කුඩු වෙලා තියෙන්න ඕනේ. නැත්නම් ඕගලන්ට පුළුවන් බ්ලෙන්ඩර් එක යූස් කරලා මේක පොඩියට කුඩු කරගන්න. ඔන්න මම පිටි ග්‍රෑම් 225ක් ගත්තා. මම ඒකට එකතු කරනවා ලුණු කුඩු පිංච එකකුයි. ඒ වගේම අපි එකතු කරමු බේකින් පවුඩර් තේ හැඳි එකක්. ඔන්න මම මේ එකතු කරගත්ත බේකින් පවුඩර් ටික ඊට පස්සේ මේක ටික ටික කොටස් වශයෙන් අපි මේක මිශ්‍රණයට එකතු කරගමු. ඉතින් අපි මේ කේක් එකට බටර්වත් බිත්තරවත් එකතු කරන්නේ හරිම ලේසියෙන් ඉක්මනට හදන්න පුළුවන්. මේක හොඳ ස්පොන්ජ් ගතියට තියෙනවා හැදුවාන් පස්සේ. ඉතින් ඕගලන්ට හදලා බලන්න පුළුවන්. මේක හරි ඉක්මනට හදන්න පුළුවන්. මේකට ඕගොල්ලෝ හදනකොට මතක ඇතුව ලිපක ප්‍රී හීට් කරන්න විනාඩි 10ක් විතර සාස්පානක් ගන්න ඕනේ. සාස්පාන ගොඩාක් හොඳයි පරණ වගේ සාස්පානක් වෙනවනම් මොකද නිකන් ගින්දරේ තිබ්බාම සාස්පාන ඉක්මනට සවුත් වෙනවා. ඒකින්ද පුළුවන් තරම් බලන්න ගෙදර තියෙන පාවිච්චි කරලා සවුත් වෙච්ච වගේ පරණ සාස්පානක් ගන්න. ඔන්න මම ඔක්කොම පිටි ටික කිරි මිශ්‍රණයට එකතු කරගත්තා. මම මේක නිකන් බීට් එකෙන් පොඩ්ඩක් වෙලා එක තප්පර 2ක් 3ක් විතර බීට් කරනවා. ඊට පස්සේ මම මේකට වැනිලා එකතු කරගත්තා. වැනිලා එකතු කරගෙන ආපහු තප්පර 2ක් විතර මම මේකට එකතු කරනවා බීට් කරනවා. ඕගලන්ට මේක හෑන්ඩ් බීටර් එකකින් කරන්න පුළුවන්. හරි මේක බීට් කරගත්තට පස්සේ මම මේක කොටස් දෙකකට බෙදනවා. එක කොටසක් මම පොඩි භාජනයකට දාගත්තා. අනිත් කොටස මේ විදිහට බෝල් එකේ තියලා තිබ්බා. ඊට පස්සේ මම මේ බෝල් එකේ තියෙන මිශ්‍රණයට කොකෝවා පවුඩර් මේස හැඳි 3ක් විතර එකතු කරනවා. ඔයගලන්ට කොකෝවා වැඩිපුර කන්න කැමති නම් ඔයගොල්ලෝ චොකලට් රසට වැඩිපුර ආස නම් ඔයගලන්ට පුළුවන් කොකෝවා ටිකක් වැඩිපුර එකතු කරගන්න. මම මේස හැඳි 3ක් එකතු කරගත්තා. එකතු කරගෙන මම මේක හොඳට මික්ස් කරගන්නවා. හරි ඕගලන්ට ඕනේ නම් පුළුවන් මේක බේක් කරගන්න බේකින් ට්‍රේ එකක් යූස් කරන්න. මම යූස් කරන්නේ මේ වෙලාවේ කප් කේක් මේ කාඩ්බෝඩ් කප් කේක් මොල්ඩ්. ඉතින් ඕගලන්ට කැමති එකක් පාවිච්චි කරන්න පුළුවන් මේක මේ විදිහට දාගන්න. ඊට පස්සේ ඕගොල්ලෝ හොඳට මේක ඔයිල් වලින් හරි බටර් වලින් හරි හොඳට ඇතුළ ගා ගන්න ඕනේ බටර් හරි තෙල් හරි. ඊට පස්සේ අපි මෙහෙමත් මම ගත්ත තේ හැඳි දෙකක් මම චොකලට් මික්සර් එකකට දාගත්තා. අනිත් එක වැනිලා මික්සර් එකකට දාගත්තා. මම කරන්නේ හැම කප් එකකටම එක හැන්ද ගානේ දාගෙන යනවා. ඊට පස්සේ මම හදාගත්ත සුදු පාට මිශ්‍රණයත් තේ හැන්ද දාගෙන යනවා. මම මේ විදිහට තේ හැඳි හෝ මේස හැඳි දෙකමාර ගානේ වැටෙන්න දානවා. ඒක ඩිපෙන්ඩ් වෙන්නේ ඕගලන් ගන්න කප් එකේ සයිස් එක අනුව. ඕගලන්ගේ කප් එකේ සයිස් එක අනුව බලලා ගොඩාක් මුඩට දාන්න එපා. සාමාන්‍යයෙන් කප් එකෙන් 3 කාලක් විතර වැහෙන ගාන පිරෙන ගානට දාලා නවත්තන්න.
ඔන්න මම මේ විදිහට දාගත්තට පස්සේ මම ගත්ත අයිස්ක්‍රීම් කෝටුවක්. ඕගලන්ට පුළුවන් මේකට බටර් නයිෆ් එකක් ගන්න, පොඩි හැඳි මිටක් ගන්න. ඒ වගේ අරගෙන මම එක සැරයක් දෙපාරක් ඒක නිකන් වටේට කරකෝලා ඒක ඒ මිට එළියට ගත්තා. එහෙම කරාම ඇතුළ ලස්සනට මික්ස් වෙනවා. හරි මේ තියෙන්නේ මං විනාඩි 10ක් ප්‍රී හීට් කරපු සෝස් පෑන් එක. මේක ලොකු සෝස් පෑන් එකක්. මම විනාඩි 10ක් ප්‍රී හීට් කළා පියනෙන් වහලා. දැන් මම මේක ඇතුළට තියපු ඔක්කොම ටික හදපු ඔක්කොම කප්ස් ටික ඇතුලෙන් තියනවා. තියලා ඉවරලා හොඳට වහලා පියන හොඳට ඇරෙන්නේ නැති වෙන්න වහලා මම මේක තම්බ ගන්නවා. මේක විනාඩි 30ක් විතර තැම්බුනහම ඇති. අපි බලමු කොහොමද වෙලාවල් කියලා. ඔන්න මේ කප්ස් ටික ෆිල් කරාන් පස්සේ තව මං ගාව චුට්ටක් ඉතුරු වුණා. ඉතින් මං හිතුවා ඒ ටික ටෝස්ටර් එකට දානවා කියලා. මම මේ විදිහට ටෝස්ටර් එකට දාලා ඒකත් පාට පාට මික්ස් වෙන විදිහට දාලා මේක විනාඩි 7ක් විතර මේක බේක් ටෝස්ට් කරගන්නවා. ඔන්න මේ තියෙන්නේ හරියට විනාඩි 15කට පස්සේ දැන් නම් ඒක සෑහෙන්න බේක් වෙලා. දැන් ඒක ටිකක් උඩට ඇවිල්ලා තිබ්බ ප්‍රමාණයට වඩා ඔන්න මේ අතරේ ටෝස්ටර් එක දාපු කේක් ටිකත් හොඳට ටෝස්ට් වෙලා තියෙන්නේ. මේ වගේ ලස්සනට තියෙනවා. දැන් මේ වෙද්දි විනාඩි 30ක් හරි. දැන් උඩ ඔයගලන්ට පේනවනේ ජල වාෂ්ප වගේ බැඳලා තියෙනවා. මට හිතෙනවා දැන් බේක් වෙලා ඇති කියලා. අපි මේක පියන ඇරලා ටූත් පික් එකක් දාලා බලමු කොහොමද කියලා. මැද තාම අමු ගතියද කියලා. ඔයගලන්ට පුළුවන් පිහිටුලකින් හරි ටූත් පික් එකක් හරි ඉරුටු කෑල්ලක් හරි යූස් කරලා ඒක චෙක් කරන්න. බලලා ඒක මේ මදි වගේ නම් ආපහු ලිප වහලා ටික වෙලා තියන්න. අනික මතක තියාගන්න ඕනේ මේක සාමාන්‍ය මද ගින්දරේ ඕනේ මේක හරි ගස්සන්න. මගේ නම් ඔක්කොම හරි ගිහලා තිබ්බා. ඒකින්ද මම අයින් කරගත්ත මේ වෙලාවේ. ඔන්න මේ තියෙන්නේ මම හදාගත්ත කප් කේක්ස් ටිකයි ටෝස්ට් කරගත්ත කේක්ස් ටිකයි. ඉතින් හරිම මේක හරි මේ හොඳ ස්පොන්ජ් ගතිය තියෙනවා. මැද හරි සොෆ්ට්. ඔයගලන්ටත් හදලා බලන්න පුළුවන්. ඉතින් අපි සාමාන්‍යයෙන් බටර් බිත්තර නැතු මේක හදනවා කියන්නේ පොඩි අපිට පහසුවක් තියෙනවා. ඉතින් ලේසි එච්චර මිල මුදලක් කියන්නේ නෑ. හදලා බලන්න මේ වගේ දෙයක් ලේසි ඉක්මනින් කරගන්න පුළුවන් හින්දා. මේ තියෙන්නේ කප්පුවාන් පස්සේ මේ හොඳ ස්පොන්ජ් ගතියක් තියෙනවා. මැද හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා. අදලා අපි අර කලවම් කරපු එකකින්ද ලස්සන්ට ඒකේ මාබල් එක විදිහට හැදලා තියෙනවා. ලස්සන රටාවක් වෙනලා තියෙනවා. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න. ඉතින් රස කියන්න අමතක කරන්න එපා. කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම මේ චෝදනා යෝජනා කියලා. ඒ වගේම ලයික් එකක් දාන්න. මගේ වීඩියෝස් වලට කැමති නම් ඉතින් subscribe කරන්න. channel එක අමතක කරන්නත් එපා. notification bell එක click කළාම ඔයගලන්ට ඉක්මනින් මම දාන වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඉතින් තවත් දවසක මේ වගේ රසවත් කෑමක් අරන් එනකම් ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක් ගිහින් එන්නම්.